පීපල්ස් ලීසිං සමාගම සහ සෙනොක් කමර්ෂල් වෙහිකල් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය සමග අවපූතා ගිවිසුමකට අත්සන් කිරීම පීපල්ස් ලීසිං ප්‍රධාන කාර්යාල පරිශ්‍රයේදී පසුගියදා සිදුවිය. මෙමගින් සෙනොක් ආයතනය මගින් හඳුන්වා දෙනු ලබන වාණිජ කටයුතු සඳහාම යොදා ගනු ලබන අයිචර් වෙළඳ නාමය සහිත බස් රථ, ටිපර් රථ, කන්ටේනර් රථ සඳහා සුවිශේෂී ලීසිං පහසුකම් පීපල්ස් ලීසිං හරහා පහසුවෙන්ම ලබා ගැනීමට ගනුදෙනුකරු බෞතුන්ට අවස්ථාව හිමි වේ. මෙම අවස්ථාවට සෙනොක් කමර්ෂල් වෙහිකල් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ නියෝජ්‍ය කළමනාකාර අධ්‍යක්ෂ රංජන දහනායක මහතා හා සාමාන්‍ය අධිකාරී උපුල් චාමික මහතාද පීපල්ස් ලීසිං සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී සාමාන්‍ය අධිකාරී සංජීව බණ්ඩාරනායක මහතාද ප්‍රධාන මෙහෙයුම් නිලධාරී උදේෂ් ගුණවර්ධන මහතාද මෙම අවස්ථාවට එක්විය.